සොෆ්ට් එකට බර්ගර් බන් හදන්න ස්ටෑන්ඩ් මික්ස් එකක් ඕනෙමද? පුළුවන් වගේ සොෆ්ට් එකට බර්ගර් බන් ගෙදර හදන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම සේව් කරගන්න. මද රස්නේ උණු වතුර, කිරි, තෙල්, ඊස්ට්, සීනි, ලුණු එකට කවලම් කරලා මේකට මම එකතු කරනවා පාන් පිටි. වීඩියෝ එකේ දකින විදියට ඔයත් මුලින්ම වෙට් මික්ස් එකත් එක්ක පාන් පිටි එකතු කරනකොට ස්පැචුලා එකකින් එකතු කරන්න. ඊළඟට මේ වගේ පැන්ට්‍රි ටොප් එකට දාගෙන ඩෝ එක අපි නීට් කරගමු. නීට් කරනකොට ඔයාගේ සම්පූර්ණ ඇඟේ බර ඩෝ එකට දෙන්නේ නැතුව අත සැහැල්ලුවට මේක විනාඩි 15ක් වගේ නීට් කරගන්න. ඔන්න ඊට පස්සේ ඩබල් සයිස් වෙන විනාඩි 30ක් මම තිබ්බා. ඩබල් සයිස් වෙච්ච ඩෝ එකේ හුලන් ටික යවලා විනාඩියක් විතර අපව මේක නීට් කරගෙන ලොකු බෝලයක් හදාගන්න. දැන් මේ බෝලේ සමාන කොටස් 8කට කඩන්න. මේ හදන බර්ගර් බන් ඩෝ එකෙන් ඔයාට පුළුවන් මාළු පාන් චීන් සම්බෝල උනත් හදාගන්න. බන් හදනකොට ලස්සන ෂේප් එකට රවුම ගන්න නම් කඩතොළු හිටින්න නැති වෙන්න මේ රවුම හොඳට ෂේප් කරගන්න. බර්ගර් බන් එක උසට හදාගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේ වගේ අච්චුවක් පාවිච්චි කරන්න. ඔයා වීඩියෝ එකේ දකින විදිහට හදාගත්ත බෝල ටික විනාඩි 10ක් අපි ඩබල් සයිස් වෙන්න දෙනවා. ඒ වෙලාවෙම ඔයාගේ එයා ෆ්‍රයි එක ප්‍රී හීට් වෙන්න දෙන්න අංශක 200ට. ඊළඟට 150ට විනාඩි 35ක් ඔයාගේ බර්ගර් ටික බේක් කරගන්න. එළියට ගත්ත ගමන්ම කිචන් ටවල් එකකින් විනාඩි 2-3ක් වහලා තියන්න. ඔයා මේ දකින්නේ මම එග් වොෂ් කරන්නේ නැතුව බේක් කරගත්ත බර්ගර් එකක්. ඔන්න ඔයාට දැන් පේනවා නේද ස්ටෑන්ඩ් මික්ස් එකක් නැතුව කොච්චර සොෆ්ට් එකට අපිට හදාගන්න පුළුවන්ද කියලා. එතකොට මේ තියෙන්නේ රින් එක ඇතුලේ අපි උස්සට හදාගත්ත බර්ගර් එක. එග් වොෂ් කරපු එකයි නැති එකේ වෙනස ඔයාට දැන් පේනවා නේද? ඔන්න දැන් රස බලන වෙලාව. ඔයත් හදලා රස මටත් කියන්න. යාළුවත් එක්කත් ෂෙයා කරගන්න. ගිහින් එන්න සුබ දවසක්.